ජීවිතයේ සැබෑ දොරටු විවර කරන ආත්මීය සෙනෙහසට අරුතක් එක් කරන මනෝ විද්‍යාව. ආයුබෝවන් සියලු දෙනාටම සුන්දර දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමන් අපි වෙනත් විෂයක් ඔබත් සමග සාකච්ඡාවට බඳුන් කරන්නට එහෙමත් නැත්නම් සියහඬ ගුවන්විදුලි නාලිකාව හරහා සමාජගත කරන්නට අදහස් කළා. ඒ තමයි මේ මනෝවිද්‍යාව කොහොමද ජන සමාජයට බලපාන්නේ, එහෙමත් නැත්නම් ලාංකික ජන සමාජයට වගේම ලෝකයට කොහොමද මේක බලපාන්නේ, මනෝවිද්‍යාව උපයෝගී කරගෙන කොහොමද සාර්ථක මිනිසෙක් බවට පරිවර්තනය වෙන්නේ කියන කාරණාව පිළිබඳව කතා කරන්නට තමයි අපි සූදානම් වන්නේ. ඇත්තටම මේ මනෝවිද්‍යාව කියන විෂය පිටරටවල් සමග සංසන්දනය කරනකොට ලාංකීය ජනතාව වැළඳ ගන්න ප්‍රමාණය ඉතාමත් අඩුව තමයි දකින්නට ලැබෙන්නේ. මොකද ඕස්ට්‍රේලියාව, නිව්සීලන්ඩ්, ඒ වගේම යුරෝපා රටවල් ගත්තාම මේ මනෝවිද්‍යාව කියන විෂය ඉතාමත් ගැඹුරින් හදාරනවා වගේම ඒවා පිළිපදින ඒ වගේම මනස නිරවුල් කර ගැනීම සඳහා උපයෝගී කරගන්නට ඔවුන් විශාල වශයෙන් කටයුතු කරන ආකාරයක් දකින්නට ලැබෙනවා. වර්තමානයේ වන විට ලංකාවේ මනෝවිද්‍යාව සම්බන්ධයෙන් නිරන්තරයෙන් කතා බහ කළත් මිනිස්සු වැළඳ ගන්න ප්‍රවණතාවය තාමත් ශීඝ්‍රයෙන් දකින්නට ලැබෙන්නේ නැහැ. ඒ නිසා අපි මේ විෂය සම්බන්ධව කතා කළ යුතුයි. මේක පුළුල් පරාසයකට ගෙන යා යුතුයි. ඒ නිසාම තමයි රේඩියෝ නාලිකාවක් කරහා අපි ජන සමාජය වෙත මේක බෙදා හරින්නට කටයුතු කරන්නට අදහස් කළේ. මේක නිකම්ම කතා කරන විෂයක් නෙමෙයි. මමත් මනෝවිද්‍යාව සම්බන්ධයෙන් හදාරමින් තමයි ඔබට මේ දැනුම ගෙනහැර දක්වන්නට කටයුතු කරන්නේ. ඒ නිසාම මම අදහස් කළා මේ විෂය පතය තුල තියෙන කරුණු ඔබ සමග බෙදා හදා ගන්නට. අපිට මේ මනෝවිද්‍යාව සම්බන්ධයෙන් කතා කරනකොට පැන නැගෙන පළමු ප්‍රශ්නය තමයි මනෝවිද්‍යාව යනු කුමක්ද කියන කාරණාව. සමහර විට බොහෝ අය මේකට එක එක අර්ථකථනයන් නිරූපණය කරනවා අපිට දකින්නට ලැබෙනවා. එහෙමත් නැත්නම් වචනාර්ථයෙන් මනෝවිද්‍යාව කුමක්ද කියලා කෙනෙක් අහුවොත් එහෙම අපිට පුළුවන් මනස පිළිබඳව කරන අධ්‍යයනයක් එහෙමත් නැත්නම් විෂයක් මනෝවිද්‍යාව හැටියට හඳුන්වන්නට පුළුවන්. ඉංග්‍රීසි භාෂාවෙන් කියනවා නම් ඒක study of mind කියලා හඳුන්වන්නට පුළුවන්. හැබැයි අනිත් කාරණාව ගත්තොත් එහෙම මනෝවිද්‍යාව යන සිංහල වචනේ ගත්තොත් එහෙම මේක ඉංග්‍රීසි භාෂාවෙන් කතා කරොත් එහෙම සයිකොලොජි යනුවෙන් තමයි හඳුන්වන්නේ. මේක ග්‍රීක ලැන්ග්වේජ් එකට එහෙමත් නැත්නම් ග්‍රීක භාෂාවට අයත් වචනයක් තමයි සයික කියලා කියන්නේ. එතකොට සයික සහ ලෝගෝස් යන මේ වචන දෙකේ එකතුව තමයි සයිකොලොජි කියන වචනය නිර්මාණය වෙන්නේ. සමහර වෙලාවට මේක සයික කියන වචනයෙන් අපි අර්ථ දක්වනවා ආත්මය, එහෙමත් නැත්නම් මනස කියන අර්ථය ලබා දෙනවා. ලෝගෝස් යන වචනයෙන් අධ්‍යයනය, එහෙමත් නැත්නම් හැදෑරීම යන වගේ අර්ථ නිරූපණයක්, අර්ථකථනයක් තමයි ලබා දෙන්නේ. ඒ කෙසේ වෙතත් මනෝවිද්‍යාවේ ඉතිහාසය දෙස බලනකොට මනෝවිද්‍යාව පිළිබඳ නොඑක් අර්ථකථනය ලබා දුන්නත් කාලානුරූපීව මේවා ක්‍රමක්‍රමයෙන් වෙනස් වෙන සියහඬ රේඩියෝ ඔබේ හදවතට දැනෙන ශ්‍රී ලාංකේය ස්වරය සියහඬ.com. ඒ නිසා විශේෂයෙන්ම ඉස්මතු කළ යුතු දෙයක් තමයි මේ මිනිස්චර්යා සහ මානසික ක්‍රියාවලීන් විද්‍යාත්මක පරීක්ෂණ වලට ලක් කළ හැකි නිසා පසුව මනෝවිද්‍යාව යනු මිනිස්චර්යාවන් සහ මානසික ක්‍රියාවලීන් පිළිබඳ විද්‍යාත්මක අධ්‍යයනය කරන විෂයක් බවට නිර්වචනය කිරීම. ඉතින් මේක තමයි නිවැරදි විය යුත්තේ. බොහෝ කාලානුරූපීව කාලෙන් කාලෙට මේ දේවල් වෙනස් වෙන ආකාරයක් අපට දකින්නට ලැබෙනවා. මොකද පහුගිය අපි ඉස්සර කතා කරන මනෝවිද්‍යාව සහ කාලානුරූපීව දැන් කතා කරන මනෝවිද්‍යාවේ ලොකු පරස්පරතා එහෙමත් නැත්නම් වෙනස් වීම දකින්නට පුළුවන්. ඒ නිසා මේ නිර්වචනයන්, මේ වෙනස් වීම ගැන අපි අපේ අවධානය විශේෂයෙන්ම යොමු කළ යුතුයි. මනෝවිද්‍යාව පිළිබඳව කතා කරනකොට, හදාරනකොට මේක ප්‍රධාන වශයෙන් සංකල්ප දෙකකට බෙදෙනවා. චර්යාවන් සහ මානසික ක්‍රියාවලීන් කියලා.
ඒ නිසා මේ ප්‍රධාන සංකල්ප දෙක ගැන අපි කතා කළ යුතුයි. ඒ වගේම චර්යාවන් සහ මානසික ක්‍රියාවලීන් සමස්තයක් ලෙස ගත් විට පුද්ගලයා වශයෙන් ගත් විට මනෝවිද්‍යාව යනු පුද්ගලයා පිළිබඳව අධ්‍යයනය කරන විෂයක් බවට පරිවර්තනය වෙනවා. චර්යාවන් සහ මානසික ක්‍රියාවලීන් යනු පුද්ගලයා පිළිබඳව අධ්‍යයනය කරන විට වැදගත් වන බැවින් මෙහිදී පුද්ගලයා යනු තනි පුද්ගලයා කියලා තමයි අපිට හඳුන්වන්නට පුළුවන් වන්නේ. ඒ නිසාම මේ අර්ථකථනය වැදගත් වෙන්නේ සමාජයේ සිටින සියලුම දෙනා නියෝජනය වීම. පුද්ගලයා පිළිසිඳගත් මොහොතේ සිට මරණය තෙක් අධ්‍යයනය කරන්නට සිද්ධ වෙනවා. ඒ වගේම ඒ අනුව ලදරුවන්, ළමයින්, තරුණයින්, තරුණියන්, වැඩිහිටි මහලු මේ ආදී වශයෙන් සමාජයේ ජීවත් වන සියලුම ජන කොටස් අංශයන් මේ තුලින් අධ්‍යයනය කරන්නට සිද්ධ වෙනවා. මේ හරහා තමයි මනෝවිද්‍යාවේ දියුණුව පිළිබිඹු කරන්නට අපට හැකියාව ලැබෙන්නේ. අපිට මේ මනෝවිද්‍යාව පිළිබඳව දිගින් දිගටම කතා කරනකොට මනෝවිද්‍යාවේ ආදීනව පැහැදිලි කරනකොට ඉදිරියට කතා කරන්නට නම් මේ මනෝවිද්‍යාව බෙදෙන ආකාරය සහ කාලානුරූපීව වෙනස් වෙන ආකාරය පිළිබඳව කතා කරනවා වගේම බෙදෙන කොටස් පිළිබඳවත් අපිට කතා කළ හැකියි. ඒ වගේම මේ මනෝවිද්‍යාවට සහ මනෝවිද්‍යාඥයන්ට අනුව චර්යාවන්ද කොටස් කීපයකට අපිට බෙදෙන බවට දකින්නට පුළුවන්. මේ ප්‍රකට චර්යා සහ අප්‍රකට චර්යා කියලා මේක ප්‍රධාන වශයෙන්ම කොටස් දෙකකට බෙදෙනවා. අපිට ප්‍රකට චර්යා කියලා ගන්න පුළුවන් පැහැදිලිව බාහිරට පෙනෙන චර්යාවන්. කතා කිරීම, ලිවීම, කියවීම, නිදා ගැනීම, පාඩම් කිරීම සහ සිනාසීම වැනි ආදී වශයෙන් ගත්තොත් මේක අසාමාන්‍ය ක්‍රියාවලින් අපිට ගන්නට පුළුවන් ප්‍රකට චර්යා කියන ගොන්නට. එතකොට කෙනෙක් මේ අප්‍රකට චර්යා කියන්නේ මොනවද කියලා ඇහුවොත් අපිට හඳුන්වන්නට පුළුවන්කම තියෙන්නේ බාහිරට පැහැදිලිව නොපෙනෙන චර්යාවන්. මේ චර්යා මානසික චර්යා එහෙමත් නැත්නම් ප්‍රජානික චර්යා කියලා අපිට මේක හඳුන්වන්නට පුළුවන් කොටස් දෙකකට. ඒ කියන්නේ සිතීම, චින්තනය, තර්කණය, ගැටලු විසඳීම ආදී මේ බාහිරට නොපෙනෙන අපිට හිතන්නට පුළුවන් නොපෙනෙන බලවේගය තමයි මේ අප්‍රකට කියන චර්යා ගොන්නට වැටෙන්නේ. ඉතින් මේ ප්‍රකට සහ අප්‍රකට මේ චර්යාවන් ප්‍රධාන කොටස් දෙකකට බෙදුනට පස්සේ අපිට පෙනෙන දේවල් තියෙනවා සහ නොපෙනෙන දේවල් තියෙනවා. මේ නොපෙනෙන ගොඩට තමයි මේ අප්‍රකට චර්යා ගොඩට තමයි පැහැදිලිව නොපෙනෙන චර්යාවන් ගොඩට තමයි මානසිකව සිතීම, චින්තනය, තර්කණය, ගැටලු විසඳීම වගේ දේවල් ඇතුළත් කරන්නට සිද්ධ වෙන්නේ. ඒ නිසා මම හිතනවා මේ සවන් දෙන ඔබට යම් අපහැදිලිතාවයක් තිබ්බොත් පුළුවන් අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ යටින් පැහැදිලි කරන්න. ඒත් එක්කම ඔබට මොකක් හරි මනෝවිද්‍යාත්මක ගැටලුවක් තියෙනවා නම් මම ඊළඟ වැඩසටහනේදී ඒක නිවැරදි කරන්නට සූදානම්. මොකක් හෝ මනෝවිද්‍යාත්මකව ගැටලුවක් ඔබට පැන නැගී නැත්නම් මේ වැඩසටහන යටින් කමෙන්ට් සෙක්ෂන් එකෙන් ඔබට පුළුවන් ඒ ප්‍රශ්න ඉදිරිපත් කරන්නට. මම සහ මගේ කණ්ඩායම ඒ වෙනුවෙන් උත්තර ලබා දෙන්නට සූදානම්. දිගින් දිගට මම මේ මනෝවිද්‍යාව සම්බන්ධයෙන් වැඩසටහන කරන්නට සූදානම් සහ ඒකට ලංකාවේ සිටින ප්‍රකට මනෝවිද්‍යාඥයින් සහ මනෝවිද්‍යාත්මකව හදාරපු වෛද්‍යවරුන් සම්බන්ධ කරගන්නට බලාපොරොත්තු වෙනවා. ඒ නිසා ඔබට යම් ගැටලුවක් තියෙනවා නම් අපිට කතා කරන්න මේ කමෙන්ට් සෙක්ෂන් එකේ පැහැදිලිව සඳහන් කරන්න. අපි ඒකට පිළිතුරු ලබා දෙන්නටත් සූදානමින් සිටින වගේ පැහැදිලිව සඳහන් කළ යුතුයි. සනහසට ආදරය සීගිරි කැටයමක් බඳු නිමාවක් වූ දෙනෙත පියවා කල්පනාවර සිතින් කළ භාවනාවක් වූ සිතින් කළ භාවනාවක් වූ කාලයට
සීමා නොඉක්මෙන නිමාවක් නැති කොමාවක් දෝ අදේ විරාව හදට නොහැඟුණ ඇසල සඳකට අමාවක් දෝ ඇසල සඳකට අමාවක් දෝ සිතට දැනෙනා වේදනා බර සිතේ තල්මන් ඇති කරයි නම් මුවේ මැසිවිලි නගනරාවය දිවි මගක සැන සුම සොයයි නම් වැසස කොමටද පතොක් මලකට ඉඩෝරෙක ආරය බලයි නම් වතක සුපිපෙන සිනාමල් වැහි මගේ නෙතු අග අංගලා හිතක පතුරන සොදුරු සැමරුම රාත්‍රිය වී ලංවෙලා එළිය දුන් සඳ මගේ යයි සිතු සන්තකය අන් සතු වෙලා සනහසට ආදරය සීගිරි කැටයමක් බඳු නිමාවක් දෝ දෙනෙත පියවා කල්පනා බර සිතින් කළ භාවනාවක් දෝ සිතින් කළ භාවනාවක් දෝ කාලයට සීමා නොඉක්මෙන නිමාවක් නැති කොමාවක් දෝ අදේ විරාව හදට නොහැඟුණ ඇසල සඳකට අමාවක් දෝ ඇසල සඳකට අමාවක් දෝ රේඩියෝ ඔබේ හදවතට දැනෙන ශ්‍රී ලාංකේය ස්වරය සියහඬ.com. අපි දෙකින් දිගටම කතා කරන මේ මනෝවිද්‍යාවේ නිර්වචනයන් මොකක්ද කියලා කුමක්ද කියලා අහුවොත් එහෙම මනෝවිද්‍යාවේ ප්‍රධාන නිර්වචනයන් තමයි අපි ඉහතදී සඳහන් කළේ. එහෙමත් නැත්නම් කතා කළේ. කාලානුරූපීව මේවා වෙනස් වෙනවා. ඒ වෙනස් වීම අනුව මනෝවිද්‍යාව යනු මිනිස්චර්යා සහ අත්දැකීම් පිළිබඳව විද්‍යාත්මකව හදාරනු ලබන විෂයක් ලෙසට වෙනස් වෙනවා. ඒ වගේම මනෝවිද්‍යාව යනු ජීවිතය පිළිබඳ හදාරනු ලබන විෂයක් ලෙසට එක එක මනෝවිද්‍යාඥයින් සඳහන් කරනවා. මේවා පිළිබඳව හදාරනකොට මේවා පිළිබඳව අධ්‍යයනය කරනකොට ඉගෙන ගන්නකොට අපිට අනිවාර්යෙන්ම මෙන්න මේ විෂයන් ටික හදාරන්නට එහෙමත් නැත්නම් පුළුල් පරාසයකට කතා කරන්නට සිද්ධ වෙනවා. පුද්ගලයා සහ පුද්ගල ජීවිතය පිළිබඳව, ඒ වගේම මිනිස්චර්යාවන් පිළිබඳව, මානසික ක්‍රියාවලීන් පිළිබඳව, අත්දැකීම් පිළිබඳව විද්‍යාත්මකව අධ්‍යයනය කරන විෂයන් හැටියට තමයි
අපිට නිරන්තරයෙන්ම කතා කරන්නට සිද්ධ වෙන්නේ. ඒත් එක්කම මේ මනෝවිද්‍යාව කොටස් කීපයකට බෙදෙනවා. අනිවාර්යයෙන්ම මේ කොටස් කීපයත් අපි කතා කළ යුතුයි. අපිට තියෙන කාල වේලාව අනුව අපි මේ කොටස් ගැන සරලව කතා කරගෙන යමු. සාමාන්‍ය මනෝවිද්‍යාව, අසාමාන්‍ය මනෝවිද්‍යාව, ළමා මනෝවිද්‍යාව, සංවර්ධන මනෝවිද්‍යාව, අධ්‍යාපනික මනෝවිද්‍යාව, චිකිත්සක මනෝවිද්‍යාව, සමාජ මනෝවිද්‍යාව, පර්යේෂණාත්මක මනෝවිද්‍යාව, කාර්මික මනෝවිද්‍යාව, උපදේශන මනෝවිද්‍යාව, සත්ව මනෝවිද්‍යාව, තුලනාත්මක මනෝවිද්‍යාව සහ විවහාරික මනෝවිද්‍යාව. මේ විෂයපතය ගැන දැනුවත් වෙමින් ඉදිරියට කතා කරනකොට අපිට මේ සියලු මනෝවිද්‍යාවන් අධ්‍යයනය කරන්නට සිද්ධ වෙනවා. ඉතින් ඒ නිසා මේ විෂය ශාස්ත්‍ර ගණනාවක් යටතේ තමයි විවහාරිකව මනෝවිද්‍යාව සහ සුද්ධ මනෝවිද්‍යාව ලෙස ප්‍රධාන කොටස් දෙකක් ඔස්සේ අපට නිරන්තරයෙන්ම සාකච්ඡාවට බඳුන් කරන්නට සිද්ධ වෙන්නේ. මෙතනදී අපි මනෝවිද්‍යාවත් කොටස් දෙකකට බෙදෙනවා. මේ සුද්ධ මනෝවිද්‍යාව සහ ව්‍යවහාරික මනෝවිද්‍යාව කියන කරුණු දෙක ඔස්සේත් අපිට කතා කරන්නට සිද්ධ වෙනවා. මේ සුද්ධ මනෝවිද්‍යාව කියලා කියන්නේ මනෝවිද්‍යාවේ දැනුම ගොඩනගන්නේ සුද්ධ මනෝවිද්‍යාව හරහා. මනෝවිද්‍යාවේ න්‍යායන්, පර්යේෂණ, සංකල්ප, ආකෘති මේ තුල තමයි අන්තර්ගත වෙන්නේ. එතකොට මේ සුද්ධ මනෝවිද්‍යාව ගත්තොත් එහෙම අපිට කතා කරන්නට සිද්ධ වෙන්නේ ළමා මනෝවිද්‍යාව, සංවර්ධන මනෝවිද්‍යාව, අසාමාන්‍ය මනෝවිද්‍යාව, සමාජ මනෝවිද්‍යාව, ජීව මනෝවිද්‍යාව, පෞරුෂ මනෝවිද්‍යාව, සම්පරීක්ෂණ මනෝවිද්‍යාව සහ ආගමික මනෝවිද්‍යාව වශයෙන් මේ සුද්ධ මනෝවිද්‍යාව ඇතුලේ මේ කොටස් ටික අපිට කතා කරන්නට සිද්ධ වෙනවා. ඉතින් මේ විෂයන් ඇතුළත් කරගෙන ඒ වගේම මතකය, ආතතිය, පීඩනය, ගැටලු විසඳීම, අභිප්‍රේරණය, නිନ୍ଦ සහ සිහින යන මේ දේවල් පිළිබඳවත් මේ විෂයන් එක්කම අපට අධ්‍යයනය කරන්නට සිද්ධ වෙනවා. එතකොට තව කෙනෙකුට අහන්නට පුළුවන් මේ විවහාරික මනෝවිද්‍යාව, සුද්ධ මනෝවිද්‍යාව කියන දෙක ඇතුලේ වෙනස මොකක්ද කියලා. මනෝවිද්‍යාව කියන්නේ තාමත් ගැඹුරු තර්කානුකූල විෂයක්. මේ විෂය ගැන කතා කරනකොට අපිට ප්‍රධාන වශයෙන් ඉස්මතු කරන්නට සිද්ධ වෙන්නේ මෙන්න මේ අපි කතා කරපු කොටස් කීපය. ඉතින් මේ කොටස් කීපය කොටස් වලට බෙදෙනකොට විශාල වපසරියක් ඇතුලේ සුවිශාලව කතා කරන්නට පුළුවන් මාතෘකා රාශියක් මේ තුල අන්තර්ගතව දකින්නට ලැබෙනවා. ඉතින් මේ ආකාරයට කාලානුරූපීව විවිධ වෙනස් වීම් වලට භාජනය වෙමින් අද වන විට ලෝකයේ උසස්ම විෂයක් බවට පත් වෙමින් තියෙන මනෝවිද්‍යාව ගැන අපි දෛනිකව කතා කරන්නට අමාරු වෙයි. ඒ නිසා සතියකට සැරයක් මේ සම්බන්ධයෙන් කතා කරන්නට, මේ සම්බන්ධයෙන් ඔබට තියෙන ගැටලු වලට පිළිතුරු ලබා දෙන්නට අපි සූදානමින් සිටිනවා. ඉතින් ඒ නිසා මනෝවිද්‍යාව සම්බන්ධයෙන් කතා කරනකොට ඒකට පුරෝගාමීත්වය ලබා දුන් අද වෙනකොට මනෝවිද්‍යාව වෙනස් කරන්නට ලෝකයේ හැමෝම වැළඳ ගන්න විෂයක් බවට පරිවර්තනය කරන්නට උරදුන් බොහෝ කතා බහට ලක්විය යුතු කීප දෙනෙක් ඉන්නවා. එහිදී අපි විශේෂයෙන්ම මතක් කළ යුතු නම් අතර විල්හෙම් වුඩ්, ඒ වගේම විලියම් ජේම්ස්, අයිවන් පැව්ලෝ, ඒ වගේම සිග්මන්ඩ් ෆ්‍රොයිඩ්, ජීන් ෆියාජෙට් වැනි විද්‍යාඥයින් රාශියක් මේ මනෝවිද්‍යාව අද තියෙන තත්ත්වයට පත් කිරීම සඳහා පුරෝගාමීත්වය අරගෙන කටයුතු කළපු අය. ඒ නිසා මේ ගැන අපි අනිවාර්යයෙන්ම මතක් කළ යුතුයි. මනෝවිද්‍යාවේ බොහෝ දේවල් අපි ඉදිරියට කතා කරන්නට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ මනෝවිද්‍යාවේ හැඳින්වීම යන මාතෘකාව අපිට මේන් හඳුන්වන්නට බෑ. මනෝවිද්‍යාව ඉතිහාසයේ සිට අද දක්වා විකාශනය වූ ආකාරය, මනෝවිද්‍යා විෂය ක්ෂේත්‍රය, ගුරුකුලයන් යන මාතෘකා ඉදිරියේදී අපිට කතා කරන්නට ලැබේවි. අපි ඒට නිසි කාලයක් ලබාගෙන ඔබව දැනුවත් කරන්නට ඉදිරියේදී කටයුතු කරනවා කියන කාරණාවත් මතක් කර. එහෙමනම් මනෝවිද්‍යාත්මක කරුණු ඉදිරියට ඔබ සමග බෙදා හදා ගන්නට තවත් දවසකට ඉඩක් තියමින් අදට සමුගන්නටයි සෝදානම් වන්නේ. යලි දවසක හමුවන්නට බලාපොරොත්තු වෙමි. එතෙක් සමුගන්නම්. මම රුවන් රත්නායක. අයබෝවන්.